good morning guys. ඉතින් ඔන්න අදත් ගෙනාව දවසේ ගොල්ම පින් වීඩියෝ එක අපි බලමු අද දවසේ මාකට් එක කොයි වගේ මූවමන්ට් එකක් දෙයිද කියලා. ඉතින් ඊයේ දවසේ ගැන පොඩි රිවිව් එකක් කරන්නම්. සරලව මෙහෙම කියන්නම්. මම ඊයේ thumbnail එකේ දාලා තිබ්බා gold එක all time high එකක් අද හදනවා කියලා. ඊයේ මම thumbnail එකේම දාලා තිබ්බා වීඩියෝ එකේ. නෑ කියනවනම් පොඩ්ඩක් back වෙලා බලන්න thumbnail එක ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. එතකොට ඉතින් ඔන්න කිව්ව විදිහටම ඊයේ දවසේ all time high එක gold හැදුවා. එතකොට new all time high එක තමයි 2774.8යි. ඒ ආසන්න වශයෙන් 2775යි කියලා කියමුකෝ. එතකොට gold වල all time high එක 2775 විදිහට දැන්ට ඔන්න තියෙනවා. ඉතින් අපි බලමු අද මාකට් එකේ කොයි වගේ මූවමන්ට් එකක් දෙයිද කියලා. දැන්ට 5 minute chart එකේ zones විදිහට තියෙන්නේ 2766.5යි 2764.5යි. එතකොට ඒ zone එක ඊට පස්සේ යට තියෙනවා 2751.5යි 2749.5යි අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2747.5යි 2746යි අතර. ඊට පස්සේ තියෙනවා 2745.5යි 2744යි අතර. ඊට පස්සේ තියෙනවා 2741යි 2739.5යි අතර. ඒතර ඔය zone ටික තමයි දැන්ට 5 minute chart එකේ ළඟම තියෙන zone ටික. ඊට අමතරව ඔන්න බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට trend line එකක් මං ඇදලා තියෙන upside එකෙන් සහ downside එකෙන් මෙන්න මේ විදිහට trend line දෙකක් ගිහින් තියෙනවා. එතකොට market එක අපි දැන් බැලුවොත් market එකේ movement එක මේක continue කරොත් චුට්ටක් පල්ලෙහාට මෙන්න මේ විදිහට ඇවිල්ලා market එක ඊට පස්සේ buy වෙන්න පුළුවන්. buy වෙන්න සම්භාවිතාවක් තියෙනවා. හේතුව මම මෙතනතර පෙන්නන්න. මෙතන තියෙනවා එකක් 3TL එක ඒක ගන්න පුළුවන්. තව කාට හරි බලනවා නම් බලන්න පුළුවන් bearish divergence එකක් හැදිලා තියෙනවා. එතකොට bearish divergence එකත් එක්ක market එක sell movement එකක් අරගෙන මෙන්න මේ වගේ තැනකට market එක sell වෙලා ඊට පස්සේ market එක buy වෙන්න පුළුවන්. market එක දිගටම ඊට පස්සේ buy වුණොත් buy එක continue කරොත් මම මෙතන ඉඳන් අදින්නම්. මෙන්න මේ විදිහට trend line එක touch කරන්න පුළුවන්. එතකොට trend line එකෙන් ඔයගොල්ලන්ට sell entry එකක් ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට. ඒතර මාකට් එක සෙල් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මාකට් එක බැරි වෙලා හරි බ්‍රේක් කරොත් මෙන්න මේ ට්‍රෙන්ඩ් ලයින් එක probabilities දෙකක් තියෙනවා. එකක් තමයි මෙන්න මේ විදිහට pull back එකක් දීලා මාකට් එක අපහු buy වෙන්න පුළුවන්. 2800ට වගේ වෙනකන් මාකට් එක buy වෙන්න පුළුවන්. මොකද තව pip 250ක් වගේ තමයි තියෙන්නේ එතනට. එහෙම නැත්නම් ට්‍රෙන්ඩ් ලයින් එක බ්‍රේක් කරා කියලා පොඩි fake breakout එකක් දීලා අපහු මාකට් එක back වෙලා සෙල් වෙන්න පුළුවන් මෙන්න මේ විදිහට. එතකොට ওই කාරණාත් එක්ක මාකට් එක මූව් වෙන්න පුළුවන් ඔන්න ඔය විදිහට. මාකට් එක දිගටම සෙල් වුණොත් මෙන්න මේ විදිහට දිගටම සෙල් වුණොත් මාකට් එක ඊට පස්සේ මෙන්න මේ ට්‍රෙන්ඩ් ලයින් තියෙනවා. මෙන්න මේ ට්‍රෙන්ඩ් ලයින් එකට හෝ මෙන්න මේ ට්‍රෙන්ඩ් ලයින් එකට රෙස්පෙක්ට් කරලා මාකට් එක ඊට පස්සේ බයි මොමන්ට් එකක් ගන්න පුළුවන්. එතකොට මාකට් එක දිගටම සෙල් වුණොත් ඊටත් වඩා ඊට පස්සේ බොහෝ දුරට මාකට් එක මම මේ කෙලින්ම දින්නම්. මෙන්න මේ zone එක හෝ මෙන්න මේ zone දෙකෙන් එකක් reach කරන්න පුළුවන්. ඊට පස්සේ market එක buy වෙන්න පුළුවන්. එතකොට ඔය probabilities තමයි දැන්ට market එකේ බලා ගන්න පුළුවන් ඉන්නේ. zone ටික always වැඩ හැමදාම මං කියනවා zone වැඩ කරනවා කියලා. ඉතින් ඒ විදිහටම market එකේ zone ටික වැඩ කරනවා. ඕගොල්ලෝ තමයි දැනගන්න ඕනේ හරියට zone එකෙන් entry එක ගන්න. ඉතින් ඔන්න market එකේ 5 minute chart එකේ මෙන්න මේ විදිහට තමයි අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ zone ටික සහ මාකට් එකේ මූවමන්ට් එක මෙන්න මේ විදිහට අපිට එක්ස්පෙක්ට් කරන්න පුළුවන්. ඕකේ එතකොට අපිට බලා ගන්න පුළුවන් ට්‍රෙන්ඩ් ලයින් ටික සහ මෙන්න මේ zone ටික. ওই zone ටික ඔළුවේ තියන් ඉන්න අනිවාර්යෙන් ওই zone වලට රෙස්පෙක්ට් කරන්න පුළුවන් මාකට් එක. හරි. ඉතින් ඊළඟට අපි 15 minute chart එකට ගියොත් එහෙම 15 minute chart එකේ මෙන්න මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්. zone ටික තියෙන්නේ 2763.5 2760.5 අතර. ඊට පස්සේ තියෙනවා 2750.5 2746.5 අතර. ඊට පස්සේ තියෙනවා 2740.5 2738.5 අතර. ඊට පස්සේ තියෙනවා 2720 2717යි අතර. ඊට පස්සේ තියෙනවා 2715.5 2714 අතර. ඊට පස්සේ 2712.5 2709 අතර zone ටික තියෙනවා. ඒතකොට ওই zone ටික තමයි 15 minute chart එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. market එක මෙතනින් sell movement එකක් ගත්තොත් එහෙම මෙන්න මේ වගේ තැනකට ඇවිල්ලා market එක buy වෙන්න පුළුවන්. එහෙම නැත්නම් market එක කෙලින්ම ඇවිල්ලා මෙන්න මේ support zone එක තියෙනවා. ඒකට ඇවිල්ලා ඊට පස්සේ මේ trend line එකටත්
පොඩි ටච් එකක් දීලා ඊට පස්සේ මාකට් එක මෙන්න මේ විදිහට බයි වෙන්න පුළුවන්. ඒකට ওই ටික තමයි ළඟම තියෙන ටර්නින් පොයින්ට් එකක් විදිහට මෙන්න මේ zone එක තියෙන්නේ. බොහෝදුරට මේකට රෙස්පෙක්ට් කරන්න තියෙන සම්භාවිතාව 90ක් විතර තියෙනවා. එහෙම නැත්නම් මේක බැරි වෙලා හරි බ්‍රේක් කරොත් පුල් බෑක් එකක් දෙයි. ඊට ට්‍රෙන්ඩ් ලයින් එකත් බ්‍රේක් කරොත් කෙලින්ම මෙන්න මේ zone එක ටාගට් කරන්න මේ zone එකට වගේ ඇවිල්ලා ඊට පස්සේ මාකට් එක අලුත් ඩවුන් සයිඩ් ට්‍රෙන්ඩ් ලයින් එකක් හදාගෙන ඒකින් මාකට් එක බයි වෙන්න පුළුවන්. ඉතින් ওই විදිහට තමයි 15 minute chart එකේ අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ zone එක. ඒ කියන්නේ zone ටික සහ මෙන්න මේ තියෙන market movement ටික. ඉතින් මේ ගාම කියන්නම් තාමත් channel එක subscribe කරලා නැති කට්ටියට පුළුවන් subscribe කරලා තියාගන්න. ඊට අමතරව bell notification එක on කරලා තියාගන්න. හේතුව හැමදාම මේ විදිහට videos දානවා. ඔයගොල්ලන්ට knowledge එකක් ගන්න පුළුවන් අලුතෙන්. අලුත් update ගැන දැනගන්න පුළුවන්. මේ හැමදේම මේ channel එකෙන් දැනගන්න පුළුවන් free of charge සතයක්වත් ගන්න නැහැ. ඊට අමතරව ඔයාලට පුළුවන් අපේ signal channel එකට join වෙන්න, learning group එකේ join වෙන්න. description එකේ තියෙනවා link එක. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ඒ හරහා අපේ channel වලට group වලට join වෙලා තවත් දේවල් ඉගෙන ගන්න. signal channel එකට join වුණොත් daily signal ලබා ගන්න පුළුවන් free of charge සතයක්වත් ගන්න නැහැ. VIP එකට කියලා සතයක්වත් ගන්න නැහැ. ඔක්කොම ටික free. ඊට අමතරව learning group එකට join වුණොත් trading එක නොදන්න කෙනෙක්ට උනත් A to Z දැනගන්න පුළුවන්. pin කරලා තියෙන post එක කියවන්න learning group එකේ trade with orga කියලා group එකේ නම තියෙනවා. ඒකේ pin කරලා තියෙන post එක කියවන්නේ pin කරලා තියෙන post එකේ A to Z හැමදේම තියෙනවා. trading එක නොදන්න කෙනෙක්ට උනත් සරලවම ගොත් මොන්ඩිසෝරි යන ළමෙක් එක බැලුවත් තේරෙනවා. ඉතින් ඒක ඔළුවට ගන්න ඔළුවේ තියාගන්න. මොකද ඕගොල්ලෝගේ යාළුවෙක් කෙනෙක් ට්‍රේඩ් කරන්න කැමති. ඉතින් ඒගොල්ලොන්ට ඔන්න සජෙස්ට් කරන්න පුළුවන්. මෙන්න තියෙනවා ගිහින් නිකන් ඉගෙන ගනින් කියලා සතයක්වත් අපි ගන්නෙ නැහැ. ඕකේ. එතකොට අපි යමු 30 minute chart එකට. 30 minute chart එකේ zone විදිහට තියෙනවා 2765.5 2760.5 අතර. ඊට පස්සේ තියෙනවා 2751 2746යි අතර. ඊට පස්සේ තියෙනවා 2741 2738 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2729 2725 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2721.5 2717 අතර zone එකක්. ඒතර ওই zone ටික තමයි 30 minute chart එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට අමතරව මම මේ විදිහට trend line එකක් ඇඳලා තියෙන ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් market එක දැන් බැලුවොත් market movement එක කොයි වගේ වෙයිද කියලා මෙන්න මේ විදිහට පොඩ්ඩක් sell වෙලා ඊට පස්සේ market එක buy වෙන්න වැඩි සම්භාවිතාවක් තියෙනවා. එහෙම නැත්නම් market එක පොඩ්ඩක් දෙන්න පුළුවන් side way එකක් consolidation එකක් trend line එක touch කරලා ඊට පස්සේ market එක buy වෙන්නත් පුළුවන්. ඒකට consolidation එකක් කියලා market එක ඔන්න ඔය විදිහට buy වෙන්න පුළුවන්. සමහර වෙලාවට මෙන්න මේ zone එක pass කරලා wick එකක් ගහන්න වගේ පොඩි සම්භාවිතාවක් තියෙනවා. හේතුව stop loss hunt කරන්න wick එකක් වගේ පොඩියට ගහලා ඊට පස්සේ market එක buy වෙයි. ඉතින් පොඩියට කියන්නේ 30 minute chart එකේ ටිකක් ලොකු wick එකක් වදී එහෙම වැදිලා ඊට පස්සේ market එක buy වෙන්නත් පොඩි සම්භාවිතාවක් තියෙනවා. පොඩ්ඩක් alert එකේ ඉඳලා හරියට පරිස්සමට entries ගන්න. පොඩ්ඩක් අවධානයෙන් ඉන්නේ ගැන market එක බැරි වෙලා හරි මේ zone එක break කරලා ඊට පස්සේ trend line එක break කරොත් බැරි වෙලාවත් pull back එකක් දෙයි trend line එකට. ඊට පස්සේ මෙන්න මේ support zone එකට ඇවිල්ලා market එක ඔන්න ඔය විදිහට buy වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඊටත් වඩා පල්ලෙහාට ගියොත් මෙන්න මේ විදිහට මෙන්න මේ zone එකට ඇවිල්ලා ඊට පස්සේ market එක ඔන්න ඔය විදිහට buy වෙන්න පුළුවන්. ඉතින් ඔය ගැන පොඩ්ඩක් අවධානයෙන් ඉන්න, alert එකේ ඉන්න. මේ zone ටික මතක තියාගන්න. මේ zone වලට respect කරන්න තියෙන සම්භාවිතාව ගොඩාක් වැඩි. ඉතින් ඔන්න ඔය ටික තමයි 30 minute chart එකේ තියෙන්නේ. අපි 1 hour chart එකට ගියොත් එහෙම 1 hour chart එකේ මෙන්න මේ විදිහට zone ටික තියෙනවා. උඩම තියෙන zone එක 2750යි 53.5යි 2746.5 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2743යි 2740 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2721යි 2717 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2713.5 2709 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2706.5 2702යි අතර zone එකක්. ඉතින් ඊට අමතරව මෙන්න මේ විදිහට trend line එක ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මෙතන down side එකෙන් trend line එක තව මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒක trend line දෙකක් තියෙනවා. 1 hour chart එකේ බැලුවොත් එහෙම market එක මෙන්න මේ විදිහට සමහරට sell වෙලා trend line එක touch කරලා market එක buy වෙන්න පුළුවන්. තාමත් market එකේ තියෙන buy pressure එක අඩු වෙලා නැහැ. කියන්නේ අඩු වීමක් නැහැ.
මාකට් එකේ බයි ප්‍රෙෂර් එක තාමත් ඒ විදිහටම තියෙනවා. ඕකේ. එතකොට මාකට් එක තව චුට්ටක් සෙල් වුණොත් මේ ට්‍රෙන්ඩ් ලයින් එකත් බ්‍රේක් කරලා මෙන්න මේ විදිහට මෙන්න මේ zone එකට ඇවිල්ලා මෙතන මේ order block එකක් තියෙනවා. එතකොට මෙන්න මේ OB එක ටච් කරලා මාකට් එක ඊට පස්සේ ආපහු අලුත් channel එකක් විදිහට මෙන්න මේක හදාගෙන මාකට් එක බයි වෙන්න පුළුවන්. ඔන්න ඔය විදිහට මාකට් එක බයි වෙන්න වැඩි සම්භාවිතාවක් තියෙනවා. ඊට අමතරව මෙතන ස්ටා එකක් තියෙනවා. එතකොට මෙතනටත් මාකට් එක එන්න පුළුවන්. ආවොත් ඒ කියන්නේ මෙන්න මේ zone එක බ්‍රේක් කරොත් ඊළඟ නවතින්නේ මෙන්න මේ zone එකේ. එතකොට මෙන්න මේ trend line එක ටච් කරයි. ඊට පස්සේ මාකට් එක මම මේ කිව්ව විදිහට ඔන්න ඔය විදිහට මාකට් එක බයි වෙන්න පුළුවන්. ඉතින් 1 hour chart එකේ ලොකුවට පෙන්වන්න නැහැ. හේතුව 1 hour candle හැදෙනකොට සෑහෙන වෙලාවක් යනවා. मूवमेंट එක normally වෙන්නේ මෙන්න මේ වගේ range එකක් ගන්න නැහැ. හැබැයි කිව්ව දේ කිව්ව zone ටික මෙන්න මේ trend line ටික valid වෙනවා. ඉතින් ওই විදිහට තමයි 1 hour chart එකේ අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ zone ටික. ඉතින් මම හිතනවා idea එකක් ගන්නද කියලා ඔයාලා අද මාකට් එක කොයි වගේ मूवमेंट එකක් දෙයිද කියලා. ඒ ගැන එතකොට එහෙනම් මේ වීඩියෝ එක මෙතනින් end කරන්න. අපි ඊළඟ වීඩියෝ එකේ හම්බෙමු. කට්ටියම පරිස්සමෙන් ට්‍රේඩ් කරන්න වැඩි වැඩියෙන් ප්‍රොෆිට් ගන්න ලැබෙන්න ඕනේ. කට්ටියටම ලොස් නොවි වැඩි වැඩියෙන් ඩොලර් වලින් earn කරලා ගේමක් ගහ ගන්න ලැබෙන්න කියලා හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. එහෙනම් කට්ටියටම බුස්සර්ණ දෙවිට අල්ල දෙවිට ජෙසුපීටයි හැමෝම පරිස්සමෙන් ඉන්න. අපි ඊළඟ වීඩියෝ එකකින් කොන්ටම හම්බෙමු. එතකන් හැමෝටම good luck.